අයිවන් යාළුවනේ. අදත් ලෝවට නිමේෂයක් තුළින් මම ඔබ හමුවට පැමිණෙන්නේ නවතම පුවත් කීපයක් සමගින්. ඒ අතරින් ශ්‍රී ලංකාවේ මුහුද ආසන්නයේ සිදුවෙන සුවිශේෂී සිදුවීමක් අපිට වාර්තා වෙනවා. ඒ තමයි PressPearl නම් නෞකාව ගිනි ගැනීමකට ලක්වෙමින් පවතිනවා කොළඹ වරායට නාවික සැතපුම් 9.5ක් පමණ දුරින් මුහුදේ. මෙම නෞකාව මැයි 20 වෙනිදා සිට තමයි මෙම ගිනි ගැනීම වාර්තා වෙන්නේ. මේ නෞකාව පිළිබඳව කතා කරද්දී මෙහි බහලුම් 1486ක් සමගින් ලංකා මුහුදට ඇතුල් වන මෙම නෞකාවේ ගමනාරම්භය සිදු වෙලා තියෙන්නේ ඉන්දියාවේ හසීරාජ් කියන වරායේ ඉඳන් කොළඹ වරාය දක්වා. නමුත් මේ අතර ගමන් මාර්ගයේදී තමයි මෙම ගිනි ගැනීමකට ලක් වෙන්නේ. මෙහි ප්‍රතිඵලයක් ලෙස මෙහි කාර්ය මණ්ඩලයේ 25 දෙනා ශ්‍රී ලංකා නාවික හමුදාව විසින් බේරා ගැනීමට ලක් කළත් මෙම නෞකාව ගිනි ගැනීමකට ලක් වෙමින් පවතිනවත් තවදුරටත් මෙහි අන්තර්ගත වෙලා තියෙන රසායනික ද්‍රව්‍ය සහ රූපලාවන්‍ය ද්‍රව්‍ය සහ තෙල් විශාල ප්‍රමාණයක් මුහුදට එගීමට හැකි බවට අනතුරු ඇඟවීමක් තිබෙනවා මේ අවස්ථාව වන විට. මෙම නැව බේරා ගැනීම සඳහා මේ වන විටත් ශ්‍රී ලංකා නාවික හමුදාව, ඉන්දියානු වෙරළාරක්ෂක වට කණ්ඩායම්, සිංගප්පූරු සහ අනෙකුත් රටවල් කිහිපයකම ගැලවා ගැනීමේ කණ්ඩායම් මෙහිමක් තියත් කරමින් සිටින්නේ. කෙසේ වෙතත් මේ නෞකාව අනතුරකට ලක් වූහොත් සිදුවන සුවිශේෂ සිදුවීමක් වන්නේ රසායනික ද්‍රව්‍ය මුහුදු ජලයට එකතු වීම නිසා වෙරළාශ්‍රිත ප්‍රදේශවලට විශාල හානියක් සිදුවීමට නියමිතයි. එසේනම් මීට පෙර මෙබඳුම නාවික අනතුරක් වාර්තා වෙනවා 2020 9වෙනි මාසේ 3 වෙනි දින. ඒ තමයි ශ්‍රී ලංකාවේ නැගෙනහිර වෙරළට නාවික සැතපුම් 38ක් පමණ දුරින් ගමන් කරමින් තිබුණු නිව් ඩයමන්ඩ් නැමැති නෞකාව ගිනි ගැනීමකට ලක් වුණා. මේ ගිනි ගැනීමකට ලක්වීමත් සමගම මේ නෞකාවෙන් තෙල් විධාරණය වීමක් සිදු වෙනවා විශාල වශයෙන්. එසේනම් මීට පෙර සිදුවන අනතුරට සාපේක්ෂ වශයෙන් මේ අනතුර ශ්‍රී ලංකාවට ආසන්න මුහුදේ සිදුවීම සුවිශේෂ සිදුවීමක්. අපි බලමු පසුගිය අප්‍රේල් මාසයේ ලෝකයේ තුල නාවික ගමනාගමනයේදී මෙබඳු සුවිශේෂී සිදුවීමක් සිදු වුණා. ඒ තමයි සූවස් ඇලේ ගමන් කරමින් තිබූ එවර්ග්‍රිවන් නැමැති නෞකාව සූවස් ඇලේ තුල සිරවීමකට ලක්වීමයි. මොකද්ද මේ සිරවීම තුලින් සිදුවන්නේ කියන එක පිළිබඳව බොහෝ දෙනා අවධානයකට ලක් කළා. එනම් ලෝක ආර්ථිකය තුල විශාල පසුබැස්මක් ලක් කිරීමට මෙම සිරවීම හේතු වුණා. ආසියාව සහ යුරෝපය අතර නාවික ගමනාගමනය සිදු කරන කෙටිම මාර්ගය සූවස් ඇල මාර්ගයයි. මේ හරහා නැව් ගණනාවක් ගමන් කිරීමේ නියුතු වන අතර මෙම එවර්ග්‍රිවන් නැමැති නෞකාව මේ ඇල මාර්ගයේ සිරවීමත් සමග නැව් ගමන් කිරීමට බාධා පැමිණෙන අතර ලෝක ආර්ථිකයට මෙය එක්තරා ආකාරයකින් බලපෑමක් එල්ල වුණා. නමුත් දින කිහිපයකින් පසුව එම නව ඉවත් කර ගැනීමට හැකියාව ලැබුණා. හොඳයි. මේ නාවික ඉතිහාසය සහ නාවික අනතුරු දෙස බලද්දී අපිට මිනිසුන් සහිතව සිදුවන සුවිශේෂී අනතුරක් ලෙස හඳුන්වන්න පුළුවන් 1912 අප්‍රේල් මාසයේ 14 වෙනි දින සිදුවන ටයිටැනික් නෞකාවේ අනතුර. ටයිටැනික් නෞකාව සදා අමරණීයත්වයේ නෞකාවක් ලෙස නම් කරලා තිබුණත් 1912 අප්‍රේල් 14 වෙනි දින මෙය ඇට්ලාන්ටික් සාගරයේදී විශාල අයිස් කන්දක ගැටීම නිසා අනතුරකට පත් වෙනවා. එහි ප්‍රතිඵලය වශයෙන් මිනිස් ජීවිත ගණනාවක් විනාශයට පත් වුණා. හොඳයි. එසේනම් අපි අවධානය යොමු කරමින් සිටින්නේ මේ අවස්ථාව වන විටත් ශ්‍රී ලංකාව ආශ්‍රිතව සිදුවන PressPearl නම් නෞකාවේ අනතුර පිළිබඳව. එහෙමනම් මේ අනතුර නිසා බොහෝ දුරට ශ්‍රී ලංකාවේ සාගරික පද්ධතියට නාවික ගමනාගමනයට විශාල ගැටලු ඇතිවීමට හැකියාවක් තිබෙනවා. ඉදිරියටත් ලෝවට නිමේෂයක් තුළින් අපි ඒ පිළිබඳව අවධානයෙන් පසු වෙනවා. PressPearl නෞකාවේ මෙම අනතුර කෙබඳු ආකාරයෙන් ශ්‍රී ලංකාවට බලපෑම් කරයිද යන්න පිළිබඳව අවධානයෙන් පසුවන අතරම අපි අද ලෝවට නිමේෂයක් වැඩසටහන අවසන් කරනවා. තවත් මෙබඳුම වැඩසටහනකින් ඉදිරියේදී ඔබ හමු වීමේ බලාපොරොත්තුව ඇතිව ස්තුතියි.